හරි මේ at all කියන්නේ මොකද්ද? at all at home නෙමෙයි. at home වෙනයි. at home නිවසේ පවත්වන සංග්‍රහය නේ භෝජන සංග්‍රහය. ඒකට අපි at home කියලා කියන අමුවට අර යම්වලගේ මොකද මේක at all at all කියන්නේ කොහොමඩවත් කියලා සීන් එකක් තියෙන්නේ. අමු සීන් එක කොහොමඩවත් බලන්නකො ඔන්න I don't understand this at all කියලා කියනවා. I don't understand this at all. තේරුම් මට මේක කොහොමඩවත් තේරෙන්නේ නැහැ. ඇත්තටම නේද? Actually I don't understand this at all. මටත් මේක ඇත්තටම තේරෙන්නේ නැහැ. at all ආවේ ඇයි කියලා. කොහොමඩවත් කියන එකට at all කොහොමද ආවේ කියලා. මාර සීන් දෙන්නේ කියන්නේ. මේක අර natives ගේක අපිට ඇප්ලයි කරපුවම ළඟම තේරුම. හරිද? අමුවටම natives ලගේ කියන්නේ. ඒ භාෂාවේ ඉංග්‍රීසි වලගේ අමු ලයින් එක සිංහලට ගත්තාම ළඟම තියෙන එක තමයි ක්ලෝස්ම එක. අමුම ලයින් එක තමයි කොහොමඩවත් කියන එක. ඒක තමයි මේ තියෙන්නේ. හරි? ඒකයි I don't understand this at all. හරි. I කියන්නේ දැන් මෙතන ඔන්න දැන් හරි ඔප්පු කරන්න යන්නේ. ප්‍රූව් කරනවා. I මට හරි මේක this තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැහැ කියන්නේ මේ don't understand. එතකොට ඉතුරු වෙනවා මේ කොහොමඩවත් එකට මේ දෙන්නේ at all. at all කොහොමඩවත්. I don't understand this at all. මට මේක කොහොමඩවත් තේරෙන්නේ නැහැ. තේරුම් ගන්න හදන්නත් ඒක භාවිත මේ මතක තියාගන්න. keep in your mind very well. එතකොට ඇති